ආයුබෝවන් MySL YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වන්නේ ශ්‍රී ලංකාවේ කර්මාන්ත අංශයට ඉතා වැදගත් මාතෘකාවක් වන වෙන්ටිලේෂන් සිස්ටම් සම්බන්ධව. එරෝටෙක් ලංකා පෞද්ගලික ආයතනය යනු වෙන්ටිලේෂන් සිස්ටම් සම්බන්ධව ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ ආයතනයක් වන අතර එරෝටෙක් ලංකා පුද්ගලික ආයතනය මගින් කර්මාන්ත අංශයේ සිදු කරන ලද වෙන්ටිලේෂන් ව්‍යාපෘති කීපයක් ඔබට ගෙන ඒමට අපි බලාපොරොත්තු වෙනවා. අද දින වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර්ස් ගැන අපි කතා කිරීමට සූදානම්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඊට ප්‍රථම අපගේ MySL YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර අප හා එක්වන ලෙස සාදරයෙන් ඉල්ලා සිටිනවා. ඔබ මේ දකින්නේ වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර්ස් වහලයක සවි කරලා තියෙන ආකාරය. අපිට මෙම වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර්ස් ඔබගේ ෆැක්ටරි එක, එහෙමත් නැත්නම් වෙයාහවුස් එකක්, ස්ටෝර්ස් එකක් ඕනෑම රස්නේ පවතින තැනකට සවි කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මේවා වැඩ කරන්නේ සුළඟේ බලයෙන්. නැතුව අපිට විදුලියක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අපිට විශාල වාසියක්. විදුලි බලයක් වැය නොකර සුළං ශක්තිය මගින් තමයි මේ වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර් එක වැඩ කරන්නේ. එතකොට ඇතුලේ තියෙන රස්නේ එළියට ඉවත් වෙන අතර ඇතුලේ හොඳ සිසිලන පද්ධතියක් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ඇතුලේ තියෙන රස්නේ එළියට යනකොට ඔබගේ ෆැක්ටරි එකේ නැත්නම් වෙයාහවුස් එකේ තියෙන දොරවල් ජනේල් වලින් නැවුම් වාතාශ්‍රය ඇතුළට ෆැක්ටරි ඇතුළට ගලාගෙන එනවා. එතකොට නිතරම මේ වායු පරිවර්තනය සිදු වෙනවා. එතකොට ඇතුලේ කිසිම දාඩියක් නැතුව රස්නයක් නැතුව වැඩ කිරීමේ හැකියාව පවතිනවා. ඒ වගේම අපිට මේ වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර් අපගේ කර්මාන්ත අංශයට පමණක් නෙමෙයි අපගේ ගෙවල් වලට පවා සවි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපිට රස්නේ පවතින ඕනෑම තැනකට සවි කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔබ මේ දකින්නේ අපි ගෙදරක සවි කරපු වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර්ස්. මේක ඉතාමත් සාර්ථකව වැඩ කරනවා. ඇතුලේ තියෙන රස්නේ ගොඩාක් දුරට අඩු වෙනවා මේ මගින්. ඔබගේ වැඩ කරන ස්ථානයේ හෝ නිවසේ රස්නේ වැඩියෙන් තියෙනවා නම් ඔබට තියෙන හොඳම විසඳුම තමයි මෙම වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර් සවි කර ගැනීම. මොකද මෙම වින්ඩ් ටර්බයින් වෙන්ටිලේටර් සවි කර ගැනීමට ඉතා අඩු වියදමක් යන අතර විදුලිය වැයවීමක් සිදු වෙන්නේ නෑ. මේක තමයි මේකේ තියෙන ප්‍රධානම වාසිය. ඒ සඳහා ඔබටත් පුළුවන් අප හා සමග සම්බන්ධ වන්න.